Welcome guys, this is Mathtricks. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ website design and development ගැන. ඉතින් මේ අලුත් වීඩියෝ සීරීස් එකේ අද පළවෙනි වීඩියෝ එක. එකෙන් අපි ඉන්ට්‍රොඩක්ෂන් එකක් තමයි දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මම මුලින්ම බලමු servers ගැන. server එකක් කියන්නේ මොකද්ද? server එකකින් මොකද්ද කරන්නේ කියලා. අපි website එක design කරාම ඒක අපි කෝඩින් ටිකයි ඒකට අදාළ ෆයිල් ටිකයි ඔක්කොම සර්වර් එකක් ඇතුළේ තමයි දාන්නේ. ඊට පස්සේ ඒ සර්වර් එකට URL එක කරා. ඒ කියන්නේ අපේ වෙබ් පේජ් එකට අදාළ URL එක හරහා සර්වර් එකට ලොග් වෙන ඕන කෙනෙක්ට ඒ වෙබ්සයිට් එක බලන්න පුළුවන්. අපි වුණත් ඕන වෙබ්සයිට් එකක් කරනකොට සිද්ධ වෙන්නේ ප්‍රොසීජර් එක තමයි. ඉතින් සර්වර් එක අපේ කම්පියුටර් එක අතර වෙනස තමයි සර්වර් එකක් අපේ කම්පියුටර් එකට වඩා එකපාර ටාස්ක් කිහිපයක් කරන්න පුළුවන්. ඒ වගේම අපේ කම්පියුටර් එකට වඩා ගොඩක් පවර්ෆුල් මැෂින් එකක් තමයි සර්වර් එකක් කියන්නේ. ඒකේ හાર્ඩ් ඩිස්ක් කීපයක් තියෙනවා. හાર્ඩ් ඩිස්ක් වලින් data backup කරනවා. ප්‍රොසෙසර් මල්ටි ප්‍රොසෙසර් කියලා ෆීචර්ස් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ කම්පියුටර් එකේ ප්‍රොසෙසර් එකයි පාවිච්චි වෙන්නේ. ඒ සර්වර්ස් වල ප්‍රොසෙසර්ස් 3-4ක් වගේ කීපයක් පාවිච්චි වෙනවා. ලොකු RAM එකක් තියෙන ඒවට. ඉතින් අපේ PCs වල තියෙන එක hard disk එකයි ඒ hard disk ගොඩක් තියෙනවා. මේ වගේ powerful machine එකක් තමයි server එකක් කියන්නේ. ඒකින් තමයි server එකට තමයි පුළුවන් website handle කරන්න. server එක ගැන සරල අදහසක් එක. ඉතින් අපි ඕනම website එක design කරා අපි ඒක server එකට දාන්න ඕනේ. මොකද අපේ machine එකේ තියාගෙන ඒක අපිට internet එකට release කරන්න බැරි හින්දා. right ඊට පස්සේ මොකද web hosting and web domain කියන්නේ. web hosting කියන්නේ අපි දැන් server එකට අපි website එක නිකම්ම දාන්න බෑ. අපි ඒක buy කෙනෙක්ගෙන් ගන්න ඕනේ. ඉතින් ඉන්න web hosting කරන අය ඉන්න ඒගොල්ලෝ අපිට server එක පොඩි space එකක් හදලා දෙනවා අපේ web page එක දාගන්න. ඒතකොට ඒගොල්ලෝ GB ගණනක් දෙනවා, pages කීයක් තියාගන්න පුළුවන්ද කියලා දෙනවා. ඒ වගේ features කීයක් එක්ක අපි ඒකට වාර්ෂිකව හෝ මාසිකව ගෙවීමක් කරලා අපි hosting එක ගන්න ඕනේ. ඒකට අපි hosting service එක ගත්තට පස්සේ අපිට පුළුවන් අපේ web page එක ඒ host එකේ දාන්න. එතකොට ඒ දැම්මට පස්සේ අපේ web page එකට URL එකක් ඕන. ඒ කියන්නේ web page එකට යන්න නම් අපි web page එක මෙන්න මේ වගේ address bar එකේ අපිට තියෙන්න ඕනේ URL එකක් ඒ web page එකට යන්න. web page එකක් server එකක් එක්ක වැඩ කරද්දී මේ web page එකට එන address එක එන්නේ IP address එකක් විදියට. ඒ කියන්නේ හිතන්නකෝ මේක server එක කියලා. ඒතකොට මේ server එක ඇතුළට මම මොන මගේ web page එක දානවා. right මේ තියෙන මගේ web page එක මේ තියෙන server එක. එතකොට මේක ඇතුළට දැම්මහම ඔයා මේ හිතන්න මේ කවුරු හරි PC එකක කෙනෙක් කියලා. එයාට මේ web page එක enter වෙන්න ඕනේ. එතකොට ඒ කියන්නේ මෙයාට web page එක බලන්න ඕනේ. මේ content එක. එතකොට මේ web page එකට එයා එන්න නම් එයා මොකක් හරි පාවිච්චි කරන්න ඕනේ address එකක්. එතකොට මේ address එක server එක දෙන්නේ මේ web page එකේ address එක විදිහට IP address එකක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ මේකට අපි කියනවා IP address එකක් කියලා. එතකොට මේ IP address එකෙන් තමයි මෙයාට මේ web page එක හොයාගන්න වෙන්නේ. ඉතින් මෙහෙම අපිට ඉතින් web page වල IP address මත තියාගන්න බෑනේ. ඒ කියන්නේ අපිට පුළුවන් ද Google එකේ IP address එක තවත් website එකේ IP address එක මේ විදිහට IP address මත තියාගන්න බෑ. අන්න ඒ හේතුව හින්දා මෙන්න මේ IP address එක මේ IP address එක අපිට ඕනේ convert කරගන්න මොකක් හරි නමකට. එතනම අපේ website එක නම www. කියන එක නැතුව අපි හිතමු අපේ වෙබ්සයිට් එකේ නම myweb කියලා. myweb.com. ඒක තමයි මගේ වෙබ්සයිට් එකේ නම. ඒතකොට මෙන්න myweb.com කියන නම ටයිප් කරලා මේ වෙබ්සයිට් එකට යන්න නම් මෙන්න මේක කන්වර්ට් කරන්න ඕනේ. මේ තියෙන IP address එක කන්වර්ට් කරන්න ඕනේ මෙන්න මේ නමට. අන්නේ කන්වර්ට් කරන ක්‍රියාවලියට අපි කියනවා domain name system එකක් දෙනවා කියලා. domain name system එකක් කියලා. අපි ඒකට කෙටියෙන් කියනවා DNS කියලා. මෙන්න මේ DNS service එකකුත් අපි ගන්න ඕනේ. එතකොට අපි මේකට මුලින්ම hosting එකක් ගන්නවා, DNS එකක් ගන්නවා. ඒ ගත්තට පස්සේ මේ service දෙකම use කරලා තමයි page එක අපිට මේක net එකට release කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපි කතා කරමු කොහොමද මේ මොකද්ද මේ front end back end කියන්නේ කියලා. ඔයා හිතන්න මේක web page එකක් කියලා. මේක web page එකක් නම් right මේක ඇතුලේ තියෙන වාගේ content ඔක්කොම. ඒකට මේ සම්පූර්ණ web page එකක්. මේ web page ඇතුලේ වාගේ content images ඔක්කොම තියෙනවා. එතකොට
හිතන්න ඔයා මේ පැත්තේ ඉන්නවා user. ඒ කියන්නේ මෙයාගේ වෙබ් පේජ් එක log වෙන එක්කෙනා. right. එතකොට එයා තමයි මේ පැත්තේ ඉන්නේ user. user right. එතකොට මේ වෙබ් පේජ් එක දාලා තියෙනවා server එකක් ඇතුළට. right. මේක තමයි server එක. right. එතකොට මේ වෙබ් පේජ් එක තියෙන්නේ මේ server එක ඇතුලේ. අපි ඒක server එක ඇතුළට දාමුකෝ. මම දැන් මේ page design කරලා server එක ඇතුළට දැම්මා. දැන් මේක තියෙන්නේ server එක ඇතුලේ. එතන මේ user server එකට log වෙනවා. එතකොට මේක මෙතනින් දෙපැත්තකට බෙදන්න පුළුවන් මෙහෙම. මේ පැත්ත user ගේ side එක, මේ පැත්ත server ගේ side එක. එතකොට අපි web page එකට code කරනකොට user ගේ side එකටත් code කරන්න ඕනේ, server එකේ side එකටත් code කරන්න. ඒකට හේතුව තමයි server එකක් web page එකක් ගත්තට එයා කරන්නේ server web page එකට space එක දෙන එක විතරයි. එතකොට එයා මොනවාක්වත් වෙබ් පේජ් එකේ තියෙන කමාන්ඩ් කන්ට්‍රෝල් කරන්නවත් මොනවාක්වත් නැහැ. යම් ෆීචර්ස් කන්ට්‍රෝල් කරන සිකියුරිටි සිස්ටම් නම්මනම්. නමුත් යූසර්ට ඉන්ටරැක්ට් කරන්නේ නැහැ වෙබ් පේජ් එකේ. ඉතින් අපි ඒකට කෝඩින් ලයින් එකක්, කෝඩින් සෙට් එකක් දෙන්න ඕනේ සර්වර් එකත් එක්ක කොහොමද මේ වෙබ් පේජ් එක වැඩ කරන්න ඕනේ කියලා. යූසර් සයිට් එකේ තියෙනවා HTML, JS මේ වගේ softwares, CSS කියන්නේ cascading styling sheet කියන එක. ඒක language එකක් නෙමෙයි. ඒක style sheet එකක්. ඒතකොට මේ user එක පැත්තේ තියෙනවා. ඒතකොට අපේ ඉන්න developersලා දෙවර්ගයක්. ඒගොල්ලෝ සමහරක් අය ඉන්නවා user එක පැත්තට විතරයි. මෙන්න මේ user එක පැත්තට විතරයි ඒගොල්ලෝ code ලියන්නේ. right? අපි හිතමු මේ code එක කියලා. ඒතකොට මේ code එකේ යා code ඔක්කොම write කරන්නේ user එක පැත්තට විතරයි. right? එතකොට මෙන්න මේ user එක පැත්තට code කරන එක අපි කියනවා front end එක. ඒක නමෙන්ම අඳුර ගන්න පුළුවන්. front end කියන්නේ ඉස්සරහ පැත්තනේ. එතකොට මේ user එක පැත්තට code කරන එක, develop කරන එක, පේන ටික, user එක පැත්තට පාවිච්චි දෙන ටික ඔක්කොම front end එක. මේ server එකේ පැත්තට code කරන එක server side only. එතකොට server එකේ පැත්තට මේ code කරන එක අපි කියනවා back end කියලා. සරල idea එකක් ගන්න. එතකොට server එකේ පැත්තට coding කරන එක ඒක back end. ඒතකොට යා PHP වගේ use කරනවා. Node.js ඒ වගේ use කරනවා. use කරලා යා server side එකට code ලියනවා. ඉතින් අපි ගත්තොත් මේ දෙන්නම එකට ගත්තොත් මේ දෙන්නටම අපිට මේ දෙකම code කරනවා නම් අපි යාට කියනවා full stack developer කියලා. full stack developer කියන්නේ යා මේ side දෙකම කරනවා. ඒතර web page එක design කරන අපි කොහෙන්ද පටන් ගන්න ඕනේ? ඒක තමයි පළවෙනි කාරණාව. අපි web page එක design කරනකොට අපිට මේක නම් web page එක, මේ web page එක design කරගෙන අපිට දීලා තියෙනවා එක softwares. විශේෂයෙන් අපි පාවිච්චි කරනවා web page එක design කරන prototype design එකක් ගන්න Adobe XD කියන එක. ඒ කියන්නේ ඇත්තටම කියනවා මේක web page එකේ පේන පින්තූරය අඳිනවා ඒක. හිතන්නකෝ මේක කියලා අපේ web page එක අපි හදන්නේ. ඒතර අපිට දැන් මේකේ පේනවනේ උඩින් එක bar එකක් තියෙනවා, තව යටින් nav bar එකක් තියෙනවා, side එකේ side bar එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන මැද පොඩි කාඩ් එකක් වගේ තියෙනවා. right, text තියෙනවා, table තියෙනවා. මේ ඔක්කොම අපි අතින් අඳිනවා වගේ ඩිසයින් කරනවා අපි මේක. නමුත් මේක බටන් එක ක්ලික් කරාට එම කොහෙටවත් move වෙන්නේ, මේ වෙන page එකට transfer වෙන්නේ එහෙම මුකුත් නැහැ. ඒක prototype එකක්. ඒ කියන්නේ ෆොටෝ එකක් ගැහුවා වගේ තමයි. එතකොට අන්නේ විදිහට අපි මුලින්ම මේකේ වෙබ්සයිට් එක අපි ඩිසයින් කරගන්නවා. කොහොමද මේකේ elements එන්නේ, කොහොමද එන්නේ කියලා මේක ඩිසයින් කරගන්න. මෙන්න මේ ඩිසයිනින් එකට අපි use කරනවා Adobe XD කියන එක. හරි. මම දැන් පෙන්නන්නම්. මෙන්න මේ වගේ ඩිසයින් කරගන්න පුළුවන් අපිට වෙබ්සයිට් එකක්. දැන් අපි හදන්න යන වෙබ්සයිට් එක මෙන්න මේ විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. මේක bootstrap වලින් ඩිසයින් කරලා තියෙන්නේ. ඒකම ගැන මම ඉස්සරහට එන්නම්. ඒතකොට Adobe XD use කරලා අපිට පුළුවන් වෙබ්සයිට් එක මෙන්න මේ විදිහට ඇඳ ගන්න. දැන් මේකේ බටන් ක්ලික් කරා කියලා කොහෙටවත් යන්නේ නැහැ. යන්නේ නැහැ. මේක input box වලට text දැම්මයි කියලා ඇති වැඩකුත් නැහැ. මොකද මේක මේ එහෙම හදලා නැහැ. action එකක් ගන්න. මම තව දෙයක් කියන්න ඕනේ මෙතනදිම. අපි web page එක හදනකොට දැන් web page එක view කරන විදි තියෙනවා. දැන් අපේ web page එකක් අපි මේ වගේ සාමාන්‍ය monitor එකකින් බලන්න පුළුවන්, නැත්නම් Android TV එකකින් බලන්න පුළුවන්. ඒකට ඒවයි width එක ගොඩක් වැඩි, height එක අඩුයි. ඊට පස්සේ අපි phone එකකින් බලනවා නම් width එක අඩුයි, height එක වැඩි. tab එකකින් බලනවා නම් ඒකට මේ විදිහට වෙනස් වෙනවා මේ page එකේ. අපි ඒකට කියනවා page එක resolution එක වෙනස් වෙනවා. අනේ resolution එක වෙනස් වෙනකොට ඔයගොල්ලන්ට පේනවා තියෙන සාමාන්‍යයෙන් දැන් හදලා තියෙන ඕනම website එකක් අපි ඕනම resolution එකකට response කරනවා.
අන්නේ රෙස්පොන්ස් කරනකොට අපි කියනවා රෙස්පොන්සිව් වෙබ්සයිට් එකක් කියලා. ඒකෙන් අදහස් වෙන්නේ මේ අපි බටන් එක්වුවාම කොහෙටවත් යනවත් මොනවක්වත් නෙමෙයි. රෙස්පොන්සිව් වෙබ්සයිට් එකක් කියන්නේ අපි මේ වෙබ්සයිට් එකේ width එක height එක වෙනස් කරනකොට ඊට අනුරූපව මේකේ තියෙන elements ග්‍රැමැටික්ස් වෙනස් වෙනවා. හරි දැන් මාන්න මේ මම හදලා තියෙන වෙබ්සයිට් එක bootstrap වලින් හදලා තියෙන්නේ. මේක රෙස්පොන්සිව් වෙබ්සයිට් එකක්. බලන්න මම මේකේ width එක අඩු කරගෙන යනකොට height එක හැමෝම තියාගෙන මේක රෙස්පොන්සන් size එක වෙනස් වෙනවා. ඒකට පේනවා මේ කාඩ් තුනක් මගේ තියෙන්නේ. මේ කාඩ් තුනේ මියුස් එක සමානයි. ඒකට බලන්න මේක height එක width එක අඩු කරගෙන යනකොට ඒක ලස්සනට වෙනස් වෙනවා. image එක ඔක්කොම ඒකේ height එක අනුව වෙනස් වෙනවා. width එක අනුව වෙනස් වෙනවා. කියනවනේ දැන් මේ කාඩ් ටික පල්ලෙහාට ආව මේ footer එකේ content එක පල්ලෙහාට ආවිලා තියෙනවා. දැන් මේක width එක වැඩි කරනකොට ඒක ගානට ආපහු එක row එකකට එනවා. right අන්න ඒක තමයි responsive website එක කියන්නේ. ඉතින් responsive website එකක් හදාගන්න තමයි අපි bootstrap කියන එක use කරන්නේ. එතකොට bootstrap කියන එක use කරලා අපිට පුළුවන් responsive website එකක් හදාගන්න. හරි. එතකොට අපි responsive website එකක් design කරන ගැන කියලා දෙනවා. එතකොට අපි මුලින්ම කරන්නේ website එක design කරගන්නවා. prototype එක. ඒ design කරගෙන ඉවර වෙලා අපි ඒක HTML වලින් structure එක හදාගන්නවා. එතකොට HTML කියන්නේ hypertext markup language කියන එක. ඒකෙන් අපි කරන්නේ structure එක හදාගන්නවා මේ web page එකේ. ඒ කියන්නේ web page එකේ කොහෙට දෙන්න ඕනේ මේක දැන් අපි තුන් මේක නැව් බායක කොහොම දෙන්න ඕනේ. ඊට පස්සේ image එක කොයි හරියට දෙන්න ඕනේ. කාඩ් එක මේ කොයි හරියට දෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේකේ ස්පෙෂල් දෙයක් තියෙනවා grid එක. මේ කාඩ් දැන් මේක මේ row එකක් එක මේ දෙවෙනි row එක මේ තුන්වෙනි row එක ඒකේ columns තුනක් තියෙනවා. මේකේ column එකයි ඊළඟට footer එක මේ විදිහට මේකේ structure එක සැකිල්ල හදාගන්න අපි පාවිච්චි කරන HTML එක. ඊට පස්සේ අපි ඒක මේ වගේ ලස්සන කරන්න අපි use කරනවා CSS එක. අන්න CSS එක use කරලා අපි මේක ලස්සන කරගන්නවා. මම ඔයගලන්ට දෙයක් පෙන්නන්නම්. මුලින්ම මම ඔයාලට පෙන්නන්නම් XD කියන එක Adobe XD කියන එක. මේක තමයි Adobe XD. මේකෙන් තමයි අපි හැමදේම ඩිසයින් කරන්නේ. එතකොට මම ඉස්සරහට මේ වීඩියෝ දික් වෙන හින්දා මම ඉස්සරහට ඔයගලන්ට පෙන්නන්නම් මේ ඔක්කොම softwares කොහොමද download කරගන්න කියලා. එතකොට ඔයගලන්ට පුළුවන් මේ Adobe XD download කරගත්තාම ඒක මෙන්න එහෙම page එකට ගිහිල්ලා මම මේක ඩිසයින් කරන්න ටික කියලා දෙනවා. මම introduction එකක් ඔයගලන්ට දෙන්නේ. මේකේ අපිට web page එක අඳ ගන්න පුළුවන් අපිට ඕන විදිහට. ඇඳලා ඒකට ඩිසයින් කරගන්න පුළුවන්. දැන් මේ තියෙන web page එකේ size එක common size එක. ඊට ඔයගොල්ලෝ Illustrator Photoshop එක use කරලා තිනවනේ මේක හරියම ලේසි. මොකද ඒ තියෙන shortcut උගක් එක සමානයි මේක යන්නේ. මේ විදිහට draw කරලා අපිට එක ඕන විදිහට ඇඳ ගන්න පුළුවන්. ඒකට අපිට colors දා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක දෙනවා තව feature එකක්. ඒ feature එක තමයි bootstrap කියන feature එක. මෙන්න bootstrap XD කියන එක අපි ගත්තට පස්සේ ඒක කරලා තියෙන්නේ predefined. ඒ කියන්නේ මේක predefined කරලා තියෙන එක buttons මම දැන් පෙන්නන මේක load වුණාම buttons තියෙනවා, fonts තියෙනවා, headlines තියෙනවා, ඔක්කොම තියෙනවා. එතකොට මේ තියෙන ඔක්කොම මේගොල්ලෝ කලින් ඇඳලා තියෙනවා. ඒතකොට අපිට තියෙන්නේ මේවා copy කරලා paste කරන්න විතරයි. මේ bootstrap එක ඔයගොල්ලන්ට පුළුවන් මේ ගොඩක් Windows open කරගන්න. Windows එකක් නෙවෙයි කීපයක් වුණත් open කරලා තියාගන්න පුළුවන් මේ පිට එක. එතකොට ඒකෙන් copy කරලා මේකට දාන්න පුළුවන්. copy paste කරන්න පුළුවන්. right මේ තියෙන bootstrap predefined page එක. දැන් මේකේ whole page එක මේ තියෙන්නේ. ඔයාලට space bar එක press කරාම මේ විදිහට hand tool එක එනවා. ඒකෙන් ඔයාලට පුළුවන් මේක move කරගන්න ඕන තැනකට. ඊට පස්සේ මෙතන Google Illustrator Photoshop වගේ පාවිච්චි කරලා තියෙනවා මේක දාන්න ඕන. ඊට පස්සේ alt key එක press කරගෙන scroll bar එක scroll wheel එක scroll කරාම මේක zoom කරගන්න පුළුවන්, zoom out කරගන්න පුළුවන්. right මේ තියෙන ඒගොල්ලන්ගේ badge එක. ඊට මෙතන තියෙන ඔයගලන්ට බලන්න මේකේ හුරු පුරුද්දයක් තියෙනවද කියලා මොන හරි මම පෙන්නන්න ඔයගලන්ට මේ තියෙන buttons බලන්න මේක නම් ඔයගලන්ට හුරු පුරුද්දේ. එතකොට මේ තියෙන buttons හරි මෙන්න යාගේ buttons තියෙනවා bootstrap එකේ. right just drop down menu තියෙනවා. මේ දැන් ඔයාලට හිතනවා මේ button එක වාර ඕන කියලා web page එක design කර ගන්නකොට ආයේ button එක click කරලා copy කරලා ඔයා design කරන page එකට ඇවිල්ලා paste කරන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයාලට මේ විදිහට මේ button එක හම්බ වෙනවා. right ඔයාලා මේ බටන් එක ඔයාලට ඕන විදිහට මෙහෙම හදාගන්න. ඕන දැන් මේක බටන් එක. හරිද? මේ ඕන එකක් ඔයාලට තියෙන copy paste කරන්න විතරයි. right ඒක Adobe XD ගැන
මම පොඩි වීඩියෝ එකක් කරන්න. ඩිසයින් එක අඳගත්තට පස්සේ HTML වලින් ස්ට්‍රක්චර් එක හදා ගන්න තියෙනවා. ස්ට්‍රක්චර් එක හදලා ඉවරලා ඒකට CSS bootstrap දාලා responsive website එක හදා ගන්න තියෙනවා. ඊට පස්සේ JavaScript දාලා ඔයාලට ඒක events හදා ගන්න තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ mouse එක ගිහිල්ලා button එකක් click කරාම keyboard එකේ key එකක් click කරාම mouse එක move වුණාම ඒ දේව තමයි events කියන්නේ. එතකොට mouse එක click කරාම ඔයාලට මොනවා හරි පින්තූරයක් පේන්න ඕන නම් ඒ පින්තූරය නැති කරන්න ඕන නම් ඒ වගේ දේවල් කරන්නේ JavaScript වලින් event වලින්. JavaScript වල framework එකක් තමයි jQuery කියන්නේ. ඒක ගැන අපි කතා කරමු. ඊට පස්සේ PHP කියන්නේ server side language එක. ඒ කියන්නේ වගේ page එක server එකට දැම්මම පස්සේ server එකේදී වැඩ කරන්න ඕනේ කොහොමද කියලා code කරන විදිහ. ඉතින් අපි මම කරන මේ language ඔක්කොම HTML bootstrap එක කොහොමද handle කරන්න කියලා JavaScript jQuery PHP. ඊට තමයි introduction එක කියන්නේ. අපි ඊට පස්සේ design කරමු මෙන්න මේ web page එක මුලින්ම. මේ web page design කරමු. ඊට කලින් ඔයගොල්ලෝ HTML ටිකක් දැනගෙන ඉන්න ඕනේ. HTML වීඩියෝ එක තමයි ඊළඟට එන්නේ. right yeah. Thank you. Next video එකෙන් හම්බෙමු.